අයවන් සිත්තර ගෙදරින් මම එදා පොරොන්දුවක් වුණා දියසායන් චිත්‍රයක් ඔයගොල්ලන්ට වීඩියෝවක් නිකුත් කරනවා කියලා. එදා අපි කතා කරා තෙල් සායන් සහ දියසායන් අතර වෙනස. ඒක අපි ඔන්න දියසායන් වීඩියෝ එකක් අපි දාලා තියෙනවා. ඔයගොල්ලෝ බලන්න. මේ කරන්න යන්නේ දෙවෙනි අදියර තෙල් සායන් කියන්නේ මොකක්ද? තෙල් සායන් චිත්‍රයක් අඳින්නේ කොහොමද කියලා පොඩි විස්තරයක්. තෙල් සායන් චිත්‍රය අවසන්යක් වෙනකම්ම මේකෙන් විස්තර වෙනවා. ඒ වගේම තෙල් සායන් භාවිත කරන්න අපි Linseed Oil සහ Turpentine Oil පාවිච්චි කරනවා. පින්සල් පාවිච්චි කරන්නේ හොග්ගයා කියන process. ඒකට හේතුව කෙන්ද ඝනකම තද කෙන්දක් තියෙන නිසා. තෙල් සායන් කියන්නේ ඝනකමින් වැඩි තෙල් සායන් වර්ගය. දිය සායන් වගේ සැහැල්ලු නෑ. ඒ වගේම තෙල් සායන් මාධ්‍ය ලෝකේ ප්‍රවීණ චිත්‍ර ශිල්පියෝ ඒ වගේම වෘත්තිමය චිත්‍ර ශිල්පියෝ භාවිත කරලා තියෙන මාධ්‍ය සරල උනත් කැන්වස් එකක් මත අඳිනවා නම් තමයි වඩාත් සුදුසු. ලංකාවේ නම් බිත්තිවලත් මම දැකලා තියෙනවා තෙල් සායන් චිත්‍ර ඇඳලා තියෙනවා. ඒත් තෙල් සායන් මාධ්‍ය පහසුයි කියලා මම කිව්වේ. තෙල් සායන් වේලෙන්න වෙලා යන නිසා අපිට සෑහෙන වෙලාවක් සායමත් එක්ක චිත්‍රය තුල ගත කරන්න පුළුවන්. ඔන්න එහෙනම් අපි ආරම්භ කරනවා බලන්න.